කොහොමද යාළුවනේ ඔයාලට? ඔන්න අද මම ගෙනා මම අද මඤ්ඤොක්ක කරි එක. ඉතින් එහෙනම් අපි දැන් ඉක්මනටම බලමු කොහොමද මේ මඤ්ඤොක්ක කරි එක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම මම මඤ්ඤොක්ක ටික තම්බ ගන්නවා. මඤ්ඤොක්ක වලට කහයි ලුණු ටිකකුයි දාලා තමයි මං තම්බ ගන්නෙ. මඤ්ඤොක්ක තම්බනකොට පියන වහන්න එපා. පියන ඇරලා ටික වෙලාවක් තම්බ ගන්න. මං මෙතන මඤ්ඤොක්ක හොඳට අතින් පොඩි වෙන ගානට හොඳටම තම්බ ගන්නවා. දැන් භාජනයක් ලිප තියාගෙන තෙල් ටිකක් එකතු කරගමු. දැන් මං මේ තෙල් ටික රත් වෙගෙන එනකොට මේකට අබයි සූදුරුයි එකතු කරගන්නවා. අබ ටික පිපිලා සූදුරු ටික බැද්දීගෙන එනකොට මං මේකට එකතු කරගන්නවා සුදු ලූණු. ඊට පස්සේ වියලි මිරිස් කලල් දෙක තුනක් මේ විදිහට කපලා එකතු කරගන්නවා. රම්පේ කරපිංචත් එකතු කරගන්නවා. මේ ටික හොඳට අපි බැදෙන්න දෙමු. මේක බැදීගෙන යනකොට මං මේකට උම්බලකඩ කෑලි ටිකකුත් එකතු කරගන්නවා. මේ ටික හොඳට තෙම්පරාදු වීගෙන යනකොට මං මේකට එකතු කරගන්නවා බී ලූණු. ලූණු ටිකත් හොඳට අපි තෙම්පරාදු කරගමු. ලූණු ටික දැන් තෙම්පරාදු වෙලා තියෙන්නේ. මම දැන් මේකට එකතු කරගන්නවා අමු මිරිස්, මිරිස් කුඩු, කහ කුඩු, කුරුඳු පොතු කෑලි දෙක තුනක්. දැන් ඒ ටිකත් අපි හොඳට මික්ස් කරගමු. මේ විදිහට අපි තුන පහේ ටික ටිකක් හොඳට බැදෙන්න දීලා මම මේකට එකතු කරගන්නවා අමු මිරිස් කරල් දෙකක් කපලා. රස අනුව ලුණුත් එකතු කරනවා. ඒ එකතු කරලා හොඳට මික්ස් කරලා මම මේකට එකතු කරගන්නවා අපි අර කලින් තම්බගත්ත මඤ්ඤොක්ක ටික. මඤ්ඤොක්ක ටික එකතු කරගත්තට පස්සේ ඒ ටික.